අයිබෝවන් දුවේ පුතේ අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ රසායන විද්‍යාවේ 4 වන ඒකකය පදාර්ථයේ වායුමය අවස්ථාව. පදාර්ථයේ වායුමය අවස්ථාව යටතේ තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට ප්‍රථම අපි පදාර්ථය සැලකුවොත් පදාර්ථය ඝන ද්‍රව සහ වායු වශයෙන් කොටස් තුනකට බෙදන්න පුළුවන්. ඔයගලන්ට පේනවා ඇති ඒ රූප සටහනේ තියෙන ඝන අවස්ථාව, B රූප සටහනේ තියෙන ද්‍රව අවස්ථාව, C රූප සටහනේ තියෙන වායු අවස්ථාව. ඒතර මේ ඝන අවස්ථාවේදී අංශු ඉතා ළඟින් ඇහිරිලා තියෙනවා. ද්‍රව අවස්ථාවේදී ඊට සාපේක්ෂකව ඈතින් අංශු ඇහිරිලා තියෙනවා. වායු අවස්ථාව වෙනකොට මුළු බඳුන පුරාම අංශු විහිදුණු ස්වභාවයක් දැක ගන්න පුළුවන්. එතකොට මේ ඊළඟට අපි පෙන්වන රූප සටහනේ ඝන අවස්ථාවේ තියෙන අංශු එකතැන කම්පණය වන ස්වභාවයක් තමයි අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. ද්‍රව අවස්ථාවේ තියෙන අංශු වලට ඊට සාපේක්ෂකව එක තැනක ඉඳන් තව තැනකට යෑමේ හැකියාවක් තියෙනවා. වායු අවස්ථාවේ තියෙන අංශු වලට ඊට වඩා එහෙම ගමන් කිරීමේ හැකියාව ගොඩක් වැඩි. ඒ කියන්නේ අහඹු චලිතයක් තියෙනවා. අහඹු චලිතයක් තියෙනවා. විවිධ දිශාවන් වලට අංශු චලනය වන බව වායු අවස්ථාවේ රූප සටහන බලපුවාම ඔයගලන්ට පැහැදිලි වෙනවා. ඒතර මේකෙදී ඝන අවස්ථාවේ තියෙන අංශු වල පිහිටීම වෙනසක් වෙන්නේ නැහැ කියලා අපිට සලකන්න පුළුවන්. ද්‍රව අවස්ථාවේ තියෙන අංශු ගමන් කිරීමේ ස්වභාවයක් තියෙනවා. ඒ ගමන් කිරීමේ ස්වභාවය වායු අවස්ථාවට සාපේක්ෂකව සීමා වෙලා තියෙනවා. වායු අවස්ථාවේ මුළු බඳුන පුරාම මේ අංශු චලනය වෙනවා. ඒ චලනය වන අතර අංශු එකිනෙක ගැටෙන්නත් පුළුවන්. වාජනයේ බිත්ති සමග ගැටෙන්නත් පුළුවන්. ඝන අංශු වලට එකතැන කම්පණය වීමේ ස්වභාවයක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ද්‍රව අංශු වලට මේ කම්පණය වීමට අමතරව එක තැනක ඉඳන් තව තැනකට ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. වායු අංශු වලට එක තැන කම්පණය වීමේ හැකියාවකුත් තියෙනවා. එක තැනක ඉඳන් තව තැනකට ගමන් කිරීමේ හැකියාව ගොඩක් වැඩි ස්වභාවයක් දැක ගන්න පුළුවන්. ඊළඟට අපි මේ ඝන ද්‍රව සහ වායු අවස්ථාව සලකපුවාම අවස්ථා විපර්යාස සිදු වෙනවා මේවා අතර. ඔයගලන්ට පේනවා ඇති මේ රූප සටහනේ ඝන අවස්ථාව ද්‍රව අවස්ථාව බවට පත් වෙනවා. ඒ ඝන අවස්ථාව ද්‍රව අවස්ථාව බවට පත් වෙනකොට ඒ අවස්ථාවට අපි කියනවා විලයනය වෙනවා කියලා. ඒ වගේම ද්‍රව අවස්ථාව වායු අවස්ථාව බවට පත් වෙනකොට අපි කියනවා වාෂ්පීකරණය වෙනවා කියලා. ද්‍රව වායු බවට පත්වීම අපිට වාෂ්පීකරණය කියලා හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේක වාෂ්පී භවනය කියලා අපිට හඳුන්වන්නත් පුළුවන්. එතකොට වාෂ්පීකරණය සහ වාෂ්පී භවනය අතර වෙනසක් තියෙනවා. නමුත් මේ දෙකෙන්ම වෙන්නේ ද්‍රව වායු බවට පත්වීමක්. වාෂ්පී භවනයේදී අපි ශක්තිය සපයන්නේ නැහැ. ඒවා තමන් සතු චාලක ශක්තිය උපයෝගී කරගෙන වායු බවට පත් වෙනවා. වාෂ්පීකරණයේදී ශක්තිය උපයෝගී කරගෙන ඒ කියන්නේ රත් කිරීමක් වගේ දෙයකින් අපි ද්‍රව වායු බවට පත් කරන්න පුළුවන්. කොහොම වුණත් ද්‍රව වායු බවට පත්වීම සඳහා මේ වචන දෙකම අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට දුවේ පුතේ මේ වායු අවස්ථාව ද්‍රව බවට නැවත පත් වෙනවට අපි කියනවා ද්‍රවීකරණය වෙනවා කියලා. ද්‍රවීකරණය වෙනවා කියලා අපි කියනවා. එතනදී වෙන්නේ වායු අංශු ඈතින් තිබිච්ච ඒවා
ආයි නැවත ලංවීමක් වෙනවා. වායු ද්‍රවීකරණය වෙනකොට කියන්නේ අර අංශු නැවත ලංවීමක් සිදු වෙනවා කියන එක. ඊළඟට ද්‍රව ඝන බවට පත් වෙනවට අපි කියනවා ඝනීකරණය වෙනවා කියලා. ඝනීකරණය වෙනවා කියලා අපි කියනවා. ඒ වගේම ඝන වායු බවට පත්වීම ඌර්ධව පාතනය ලෙස හඳුන්වනවා. ඝන වායු බවට පත්වීම ඌර්ධව පාතනය ලෙස හඳුන්වනවා. වායු නැවත ඝන බවට පත් වෙනවට අපි කියනවා පතනය වෙනවා කියලා. එතනින් මෙහෙට එන්න ඕනේ. ඝන ද්‍රවාවස්ථාවට පත් වෙන්නේ නැතුව කෙලින්ම වායු වෙනවට අපි ඌර්ධව පාතනය වෙනවා කියලා කියනවා. ඒ වායු කෙලින්ම ඝන බවට පත් වෙනවට අපි කියනවා පතනය වෙනවා කියලා. ඒතර මේ අවස්ථා විපර්යාස ටික මම හිතන්නේ ඔයගොල්ලෝ පැහැදිලිව තේරුම් ගන්න ඇති. අපි ඊළඟ කොටසට යමු. ඊළඟට අපි කතා කරන්නේ වායුවක හැසිරීම කෙරෙහි බලපාන ප්‍රධාන සාධක. යටතේ ප්‍රධාන සාධක 4ක් අඳුර ගන්න පුළුවන්. වායුවක නිරපේක්ෂ උෂ්ණත්වය ඒක අපි කෙල්වින් වලින් මිනුම් කරනවා. ඊළඟ එක තමයි වායුවක පීඩනය. ඊළඟ එක තමයි වායුවක පරිමාව. ඊළඟ එක තමයි වායුවක ද්‍රව්‍ය ප්‍රමාණය. වායුවක නිරපේක්ෂ උෂ්ණත්වය කැපිටල් T වලින් නිරූපණය කරනවා. වායුවක පීඩනය කැපිටල් P වලින් නිරූපණය කරනවා. වායුවක පරිමාව කැපිටල් V වලින් නිරූපණය කරනවා. ද්‍රව්‍ය ප්‍රමාණය සිම්පල් N වලින් නිරූපණය කරනවා. ද්‍රව්‍ය ප්‍රමාණය අපි මනින්නේ මවුල වලින්. ද්‍රව්‍ය ප්‍රමාණය මවුල වලින්. වායුවක පීඩනය වර්ග මීටරයට නිව්ටන්. මේක පැස්කල් වලිනුත් මනින්න පුළුවන්. වායු ගෝල වලින් මනින්නත් පුළුවන්. රසදිය මිලිමීටර වලින් මනින්නත් පුළුවන්. රසදිය සෙන්ටිමීටර වලින් මනින්නත් පුළුවන්. පරිමාව අපි ඝන මීටර වලින් මිනුම් කරනවා. ද්‍රව්‍ය ප්‍රමාණය මවුල වලින් මිනුම් කරනවා. ඒතර මේ ප්‍රධාන සාධක 4 අතර සම්බන්ධතාව අපිට සමීකරණයක ආකාරයෙන් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒක තමයි අපි පරිපූර්ණ වායු සමීකරණය කියලා කියන්නේ.
PV සමානයි nRT. මේ පරිපූර්ණ වායු සමීකරණය මගින් වායුවක අවස්ථා අපිට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්. අපි මුලිනුත් සඳහන් කළ ආකාරයට පීඩනය සඳහා ඒකක සහිත වගුවක් මම ඔයගලන්ට ඉදිරිපත් කරනවා. ඒකේ පීඩන පැස්කල් වලින්, බාර් වලින්, වායුගෝල වලින් සහ මර්කරි මිලිමීටර් වලින් තියෙනවා. පීඩනය පැස්කල් PA කියලා සඳහන් කරලා තියෙනවා. PA පැස්කල් ඊළඟට බාර් කියලා සඳහන් කරලා තියෙනවා. බාර් වලින් ATM කියන්නේ වායුගෝල, ඊළඟ පීඩනය රසදිය මිලිමීටර් වලින්, ඒ රසදිය මිලිමීටර් එකක් ටෝ එකක් කියලා අපි කියනවා. ටෝ එකක් කියලා අපි කියනවා. ඒතර මේවා අතර ඒකක පරිවර්තනය අපිට වැදගත් වෙනවා ගණනය කිරීම වලදී. පැස්කල් එකක් කියන්නේ වර්ග මීටරයට නිව්ටන් එකක්. ඒකම බාර් වලින් කියනවා නම් 10ට බල ඍණ 5ක්. ඒකම වායුගෝල වලින් කියනවා නම් 9.87 ගුණ කිරීම 10ට බල ඍණ 6ක්. ටෝ වලින් කියනවා නම් එහෙම නැත්නම් මර්කරි මිලිමීටර් වලින් කියනවා නම් 7.5 ගුණ කිරීම 10ට බල ඍණ 3ක්. පැස්කල් එකක් හැටියට අපිට ගන්න පුළුවන්. බාර් එකක් කියන්නේ පැස්කල් වලින් නම් ඒ කියන්නේ වර්ග මීටරයට නිව්ටන් වලින් නම් 10ට බල 5ක්. ඒතර බාර් එකක් කියන්නේ වායුගෝල වලින් නම් 0.987ක්. ඒ වගේම බාර් එකක් කියන්නේ ටෝ වලින් එහෙම නැත්නම් රසදිය මිලිමීටර් වලින් නම් 750.06ක්. වායුගෝල එකක් කියන්නේ පැස්කල් 1,1325ක්. වායුගෝල එකක් කියන්නේ බාර් වලින් නම් 1.01325ක්. ඒ වගේම ටෝ වලින් නම් මර්කරි මිලිමීටර් 760ක්. වායුගෝල එකක් කියන්නේ මර්කරි මිලිමීටර් 760ක්. එහෙම නැත්නම් ATM එකක් කියන්නේ 760යි ටෝ කියලා ගන්නත් පුළුවන්. 760යි ටෝ කියලා ගන්නත් පුළුවන්. ඊළඟට ටෝ එකක් එහෙම නැත්නම් මර්කරි මිලිමීටර් එකක් කියන්නේ පැස්කල් වලින් නම් 133.32ක්. බාර් වලින් නම් 1.332 ගුණ කිරීම 10ට බල ඍණ 3ක්. වායුගෝල වලින් 1.315 ගුණ කිරීම 10ට බල ඍණ 3ක්. ටෝ වලින් ටෝ එකක්මයි එම ඒකකයමයි. ඊළඟට අපි රසායනික ගණනය කිරීම වලදී PV සමාන nRT සමීකරණයේ විකල්ප ආකාර අපි දැනගෙන තියෙන්න ඕනේ ගණනය කිරීම සඳහා. අපි දන්නවා මවුල ගාන කියන්නේ
ඒ නිදර්ශකයක ස්කන්ධය බෙදීම ඒ නිදර්ශකයේ මෞලික ස්කන්ධය කියන එක. ඒ අනුව PV සමාන NRT සමීකරණයේ අපිට n වෙනුවට ලියන්න පුළුවන් PV සමානයි සිම්පල් M බෙදීම කැපිටල් M RT කියලා. මේකෙන් අපිට මෞලික ස්කන්ධය හොයාගන්න පුළුවන්. ඒතර මෞලික ස්කන්ධය සමානයි සිම්පල් M කැපිටල් RT යට PV කියලා අපිට ගන්න පුළුවන්. ඒ වගේම සිම්පල් M හොයාගන්නත් පුළුවන්. මේකේ M බෙදීම V කියන්නේ D ඝනත්වය. ඒතර PM සමානයි DRT. අන්න එහෙමනම් අපිට ඝනත්වයේ සඳහා ප්‍රකාශයක් ගන්න පුළුවන්. ඒතර අපි දන්නවා අනුගාන සමානයි අවොගාඩ්‍රෝ අංකය ගුණ කිරීම මවුල සංඛ්‍යාව කියලා. ඒ අනුව අපිට මවුල සංඛ්‍යාව සඳහා ප්‍රකාශනයක් ගන්න පුළුවන් අනුගාන බෙදීම අවොගාඩ්‍රෝ සංඛ්‍යාව කියලා. අපිට A හා B සමීකරණ දෙකෙන් PV සමානයි කැපිටල් N යට A එහෙම නැත්නම් L RT උපයෝගී කරගෙන අපිට අනුගාන හොයාගන්න පුළුවන්. ඒ වගේම අපිට අවොගාඩ්‍රෝ සංඛ්‍යාව හොයන්න කියලා දුන්නොත් ඒක හොයන්නත් පුළුවන්. ඒතර විශේෂයෙන්ම අපි බලාපොරොත්තු වෙන්නේ අනුගාන සෙවීම. අවොගාඩ්‍රෝ අංකයෙන් අපි දන්නවනේ 6.0222 ගුණ කිරීම 10ට බල 23ක් කියලා.
ඊළඟට අපි බලමු PV සමාන nRT සමීකරණේ R වල අගය ගණනය කරන්නේ කොහොමද කියලා. R වල අගය ගණනය කරන්න සම්මත උෂ්ණත්ව සහ සම්මත පීඩන භාවිතා කරන්න පුළුවන්. සම්මත උෂ්ණත්වයේ හැටියට කෙල්වින් 273.15ක් සම්මත පීඩනයේ හැටියට 1,1325ක් වර්ග මීටරයට නිව්ටන් එම උෂ්ණත්වයේදී සහ එම පීඩනයේදී වායුවක මෞලික පරිමාව 22.414ක් ඝන ඩෙසිමීටර් කියන අගයන් භාවිතා කරලා අපිට R හොයන්න පුළුවන්. R වල අගය හෙව්වහම එනවා 8.314යි ජූල් මවුලයට කෙල්විනයට. මෙතනදී R වල අගය හොයනකොට අර වායුවක මෞලික පරිමාව අපි ඒක ඝන මීටර් කරලා දාන්න ඕනේ. R සඳහා අපිට එනවා 8.314ක් ජූල් මවුලයට කෙල්විනයට. මේ අගය අපිට අවශ්‍ය වෙනවා ගණනය කිරීම වලදී. ඒකේ ඒකක ආවේ කොහොමද කියන එක පිළිබඳ සැලකිලිමත් වෙන්න අපිට විවිධ ඒකක වලින් දෙනවා. එතකොට ඒකට මේ විදිහට කැපෙන විදිහට මේ ඒකක ඉවත් වෙන විදිහට අපි ඒකක ආදේශ කරන්න ඕනේ. මෙතන වර්ග මීටරයට නිව්ටන් කියලා තියෙනකොට මෙතන මීටර් පදයක් තියෙන නිසා තමයි අපිට පරිමාව ඝන මීටර් වලින් ගන්න සිදු වුනේ. අන්න ඒ පිළිබඳව අවධානය යොමු කරන්න ඕනේ. එතකොට පීඩනය ටෝ වලින් දීලා තිබුණොත් ඒක වර්ග මීටරයට නිව්ටන් බවට පත් කරලා ගන්න ඕනේ. ඒ විදිහට අපිට ඒකක පරිවර්තනය ගොඩක් වැදගත් වෙනවා. එතකොට දුවේ පුතේ මේ ඒකක පරිවර්තනය වගේ දේවල් බැරිවීම හේතු කොටගෙන පොඩි ගණන් හදන්න බැරි වෙනවා. එතකොට ඒකෙන් ලොකු වරදක් වෙනවා. ඒකට විශාල ලකුණු ප්‍රමාණයක් අහිමි වෙන්න ඉඩ තියෙනවා. එහෙනම් ඒකක පරිවර්තනය පිළිබඳ ගොඩක් සැලකිලිමත් වෙන්න. ඊළඟට අපි බලමු බොයිල් නියමය.
එතකොට ඒ පීඩනය සහ පරිමාව අතර සම්බන්ධයක් තමයි ඒකේ තියෙන්නේ. ඒතර නිත්‍ය වායු ස්කන්ධයක පීඩනය පරිමාවට ප්‍රතිලෝමව සමානුපාතික වෙනවා. ඒක එහෙම වෙන්නේ නිත්‍ය වායු ස්කන්ධයක් නියත උෂ්ණත්වයකදී නිත්‍ය වායු ස්කන්ධයක පීඩනය පරිමාවට ප්‍රතිලෝමව සමානුපාතික වෙනවා. ඔයගලන්ට පේනවා ඇති මේ රූප සටහනේ දක්වලා තියෙනවා අඩු පීඩනයක් තත්වයක් ලෝ ප්‍රෙෂර් කියලා. ඒ අඩු පීඩන තත්වයකදී පරිමාව වැඩි. අඩු පීඩන තත්වයකදී පරිමාව වැඩි. මේකේ අපි සමානුපාතික ලකුණ අයින් කරපුවාම E සමානයි K8V කියන්නේ PV සමානයි K. මේකේ පරිමාව වැඩි වෙනකොට පීඩනය අඩු වෙනවා. පරිමාව වැඩි වෙනකොට පීඩනය අඩු වෙනවා. ඒ අනුව අපි මේ දක්වලා තියෙන රූප සටහනේ ලෝ ප්‍රෙෂර් කියලා තියෙන අඩු පීඩන තත්වයක්. ඒකේ පරිමාව වැඩි. ඊළඟට හයි ප්‍රෙෂර් කියලා තියෙනවා. ඒ හයි ප්‍රෙෂර් වලදී පරිමාව අඩු වෙලා තියෙනවා. පරිමාව අඩු වෙනකොට පීඩනය වැඩි වෙනවා. එතකොට ඒක දෙපැත්තට යන බව අර පළවන රූප සටහනෙන් සහ දෙවන රූප සටහනෙන් පැහැදිලි කරලා තියෙනවා. ඊළඟට අපි දුවේ පුතේ අපි බලමු බොයිල් නියමයේ ගණිතමය ආකාරය කොහොමද කියලා. මේකේ ඒ අවස්ථාවට අපි PV සමාන nRT දැම්මොත් E1 V1 සමානයි nRT. එතකොට මේකේ නියත වායු ස්කන්ධයක් තියෙන්නේ, නියත උෂ්ණත්වයක් තියෙන්නේ, R කියන එක නියතයක්. ඒ හින්දා E1 V1 සමානයි නියතයක් කියලා අපිට ගන්න පුළුවන්. ඒ විදිහටම B අවස්ථාවට P2 V2 සමාන nRT කියන්නේ P2 V2 සමානයි K. ඒක දෙවන සමීකරණ විදිහට ගත්තොත් අපිට කහ දෙකෙන් P1 V1 සමානයි P2 V2 කියලා ගන්න පුළුවන්. අපිට බොයිල් නියමය සම්බන්ධ ගැටලු විසඳීම සඳහා මේ සමීකරණය පාවිච්චි කරන්න පුළුවන්.
අපි වායු පරිමාවක් සැලකුවොත් ඒ වායු පරිමාව සඳහා ඒකේ ඝනත්වය සඳහා අපිට ප්‍රකාශයක් ලියන්න පුළුවන් D සමානයි m බෙදීම v කියලා. ඝනත්වය සමානයි මේ වායු පරිමාව සඳහාම අපිට PV සමාන nRT දාන්න පුළුවන්. එතකොට V සමානයි පරිමාව සමානයි nRT යට P කියලා ගන්න පුළුවන්. nRT කියන්නේ K කියලා ගත්තොත් V සමානයි K යට P කියලා අපිට ගන්න පුළුවන්. තර V සමානයි K යට P කියලා අපිට දෙවන සමීකරණයක් ගත්තොත් 1 හා 2න් 1 හා 2න් අපිට ගන්න පුළුවන් D සමානයි m වරක් K යට P. ඒකෙන් අපිට ගන්න පුළුවන් m සමානයි P වරක් 1 යට K. m කියන එක නියතයක් නිසා D සමානයි KP කියලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඝනත්වය අනුලෝමව සමානුපාතික වෙනවා පීඩනයට. හරි හරි. ඊළඟට අපි බලමු දුවේ පුතේ බොයිල් නියමය හා සම්බන්ධ ප්‍රස්ථාර. ඒතර ඔයගලන්ට බොයිල් නියමය හා සම්බන්ධ ප්‍රස්ථාර දෙකක් මම මෙතන දක්වලා තියෙනවා. ඒකේ A කියලා සඳහන් වෙන ප්‍රස්ථාරයේ x අක්ෂයට පරිමාවද y අක්ෂයට පීඩනයද දක්වලා තියෙනවා. එතකොට එම ප්‍රස්ථාරගත කරපුවාම ඒකේ හැඩය එන්නේ ඍජු කෝණාශ්‍ර බහුවලයක ආකාරයක් මේ විදිහ හැඩයක් එන්නේ. ඒක විවිධ උෂ්ණත්ව වලදී ගත්තාම උෂ්ණත්වය ඉහළ නම් වන විට මේ ඍජු කෝණාශ්‍රාකාර බහුවලය මූල ලක්ෂයෙන් ඉවතට යනවා. මූල ලක්ෂයෙන් ඉවතට යනවා. 200 දී තියෙන තැන නෙමෙයි ඊට වඩා එහාට යනවා. උෂ්ණත්වය ඉහළ නම් වන්න. ඒ වගේම තවත් ප්‍රස්ථාරයක් අපිට මේ සඳහා යෝජනා කරන්න පුළුවන්. එකයට v ට එදිරිව පීඩනය. බොයිල් නියමයට අනුව අපි දන්නවා පීඩනය සමානයි නියතයක් වරක් එකයට v. ඒක y සමානයි mx ආකාරයේ ප්‍රස්ථාරයක්. y සමානයි mx ආකාරයේ ප්‍රස්ථාරයක්. ඒ නිසා
එකයට වීට ඉදිරිව පීඩනයේ ප්‍රස්ථාරය මූල ලක්ෂය හරහා යන සරල රේඛාවක් වෙනවා. මේකෙත් අපිට දැක ගන්න තියෙන විශේෂ ලක්ෂණය තමයි එකයට වීට ඉදිරිව මූල ලක්ෂය හරහා යන සරල රේඛාව උෂ්ණත්වය ඉහළ නංවන විට මේ y අක්ෂය පැත්තට චලනය වීමක් දැක ගන්න පුළුවන්. උෂ්ණත්වය වැඩි කරන්න ඒක y අක්ෂය පැත්තට මේ විදියට චලනය වෙනවා. මම හිතන්නේ දුවපතේ ඔයගොල්ලෝ පැහැදිලිව තේරුම් ගන්න ඇති. පීඩනය සහ පරිමාව අතර සම්බන්ධයවත් බොයිල් නියමය කියන්නේ කොහොම එකක්ද? ඒකේ ප්‍රස්ථාර කොහොමද එන්නේ? ගණනය කිරීම සඳහා යොදා ගන්න පුළුවන් සමීකරණ මොනවාද කියන ටික පැහැදිලිව අවබෝධ වෙන්න ඇති කියලා මම හිතනවා. ඊළඟට අපි පරිපූර්ණ වායුවක පරිමාව සහ උෂ්ණත්වය අතර සම්බන්ධය. ස්කන්ධය සහ පීඩනය නියත විට අපිට පරිමාව සහ පීඩනය අතර සම්බන්ධතාවය ගැන ප්‍රකාශයක් චාල්ස් නියමයෙන් කියවෙනවා. මේකට අපි කියනවා චාල්ස් නියමය. එතකොට මෙතන රූප සටහන් දෙකක් අපි පැහැදිලි කරලා තියෙනවා. එක රූප සටහනක පරිමාව V1 කියලා සඳහන් වෙලා තියෙනවා. අනිත් රූප සටහනේ පරිමාව V2 කියලා වැඩි අගයක් දක්වා ගිහිල්ලා තියෙනවා. ඒතර පරිමා දෙකක්. හැබැයි ඒක ASCII තියෙන වායු ප්‍රමාණය එකමයි. එකම පීඩනයක් යටතේ තියෙන්නේ. එතකොට මේ චාල්ස් නියමය ගැන කතා කරනකොට අපිට ඒකේ ගණිතමය ආකාරයක් ලබා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේ මෙතන රූප සටහනේ දක්වලා තියෙන්නේ එක රූප සටහනක අර පොඩි දැල්ලක් සහිතව වායු පරිමාවක් තියෙනවා. ඒ වායු අන්තර්ගතයමයි දෙවනි රූප සටහනේ තියෙන්නේ. අර ලොකු දැල්ලක් සහිතව ඒ රූප සටහන දක්වලා තියෙන්නේ ලොකු දැල්ලක් තියෙනකොට උෂ්ණත්වය වැඩි වෙනවා. උෂ්ණත්වය වැඩි වෙනකොට පරිමාව වැඩි වෙන බව පිස්ටනය ඉහළට ගමන් කර තිබීමෙන් පැහැදිලි වෙනවා. මේ චාල්ස් ලෝ කියලා දාලා තියෙන රූප සටහන් දෙකෙන් වම් පස තියෙන රූප සටහන අඩු උෂ්ණත්වයක් යටතේ පරිමාව එම වායු ප්‍රමාණයව දකුණු පස තියෙන රූප සටහනේ වැඩි උෂ්ණත්වයක් ඇති විට පරිමාව හැටියට දක්වලා තියෙනවා. එතකොට මේ රූප සටහන් දෙකට අනුව එකම වායු ස්කන්ධයේ පරිමාවන් උෂ්ණත්වය වැඩි වන විට වැඩි වෙලා තියෙනවා. උෂ්ණත්වය අනිත් අතට උෂ්ණත්වය අඩු වෙනකොට අඩු වෙලා තියෙනවා. වමේ සිට දකුණට යනකොට උෂ්ණත්වය වැඩි වීමක් අර දැල්ල ලොකු වීම තුල තියෙනවා. එතකොට උෂ්ණත්මානයකට තමයි අර දෙපැත්තෙන් සම්බන්ධ කරලා තියෙන්නේ. දැල්ල වැඩි වෙනකොට උෂ්ණත්වය වැඩි, ඒකම පරිමාවත් වැඩි. ඒකේ විලෝමය ගත්තොත් එහෙම නැත්නම් ඒකේ අනිත් පැත්ත ගත්තොත් උෂ්ණත්වය අඩු වෙනකොට පරිමාව අඩු වන බවත් අපිට පැහැදිලිව මේ රූප සටහනෙන් තේරුම් ගන්නට පුළුවන්. ඊළඟ ගොඩක් වැදගත් ප්‍රස්ථාරයක් මෙතන දක්වලා තියෙනවා චාල්ස් නියමය සම්බන්ධයෙන්. චාල්ස් ලෝ කියලා තියෙන චාල්ස් නියමය ඒකේ වායුගෝල එකක පීඩනයක් යටතේ වායු කඳක් සිර කරලා තියෙනවා වම් පැත්තේ තියෙන පොඩි සිලින්ඩරයක් තුල. ඊට පස්සේ දකුණු පැත්තේ තියෙන සිලින්ඩරයේ යටින් උෂ්ණත්වය වැඩි කිරීමක් කරනවා. එතකොට ඒ වායු කඳ ප්‍රසාරණය වීමක් සිදු වෙනවා. නමුත් ඒ වායු කඳ තියෙන්නේ වායුගෝල එකක පීඩනයක් යටතේම තමයි. වායුගෝල එකක පීඩනයක් යටතේම තමයි. ඒ කියන්නේ නියත පීඩනයක් යටතේම තමයි
ඒ වායු කඳ තියෙන්නේ. ඔයගලන්ට හොඳට පැහැදිලි වෙනවා ඇති එකම වායු ප්‍රමාණය එකම පීඩනයක් යටතේ උෂ්ණත්ව දෙකකදී පරිමාවන් දෙකක් ගන්න බව වම්පස රූප සටහනින් අඩු උෂ්ණත්වයකදී අඩු පරිමාවක් ගන්න බවත් දකුණු පස රූප සටහනෙන් වැඩි උෂ්ණත්වයකදී වැඩි පරිමාවක් ගන්න බවත් අපිට හොඳින්ම පැහැදිලි වෙනවා. එතකොට මේ වායු කඳ සඳහා උෂ්ණත්වයට එරෙහිව පරිමාව ප්‍රස්ථාරගත කරොත් ඒ ප්‍රස්ථාරගත කරලා තියෙන දේ අඩංගු වෙලා තියෙන ප්‍රස්ථාරයක් අපිට තියෙනවා සෙල්සියස් උෂ්ණත්වයට එදිරිව පරිමාව ප්‍රස්ථාරගත කරලා තියෙනවා. එතකොට සෙල්සියස් -273 දී මේක ප්‍රස්ථාරයේ හරියටම ස්කේල් එකට බැලුවොත් මෙන්න මේ විදිහේ ප්‍රස්ථාරයක් තමයි එන්නේ. ඒක පැහැදිලි නැත්නම් පොඩ්ඩක් තේරුම් ගන්න. මෙන්න මේ වගේ ප්‍රස්ථාරයක් තමයි එන්නේ. මෙතන සෙල්සියස් බිඳුව කියලා හිතන්න. මේ ලක්ෂය සෙල්සියස් බිඳුව කියලා හිතන්න. මෙතන උෂ්ණත්වයට එදිරිව පරිමාව ප්‍රස්ථාරගත කරපුවාම මේ ප්‍රස්ථාරය බහිර්නිවේශනය කරොත් ඒ කියන්නේ ආපස්සට දික් කරොත් ඒක ඡේදනය වෙනවා. සෙල්සියස් -273.15දී ඒ කියන්නේ කෙල්වින් බිඳුවේදී පරිමාව ශූන්‍ය වෙනවා. එතකොට මේ පරිපූර්ණ වායුවක පරිමාව සහ උෂ්ණත්වය අතර සම්බන්ධයේදී චාල්ස් නියමයේදී කියන්නේ සෑම සෙල්සියස් අංශක එකක් පාසාම පරිමාව සෙල්සියස් බිඳුවේදී තිබූ පරිමාවෙන් සෙල්සියස් බිඳුවේදී තිබූ පරිමාවෙන් 273න් එක් කොටසක් වැඩි වෙනවා කියලා. සෙල්සියස් බිඳුවේදී පරිමාව V0 කියලා අපි ගත්තොත් චාල්ස් නියමයට අනුව මේක සෙල්සියස් අංශක එකකින් වැඩි කරපුවාම ඒක අපි V1 කියලා ගත්තොත් දැන් අපිට ගන්න පුළුවන් V1 කියන්නේ සෙල්සියස් බිඳුවේ තිබුණු පරිමාවෙන් දෙසිය 73.15ක ප්‍රමාණයක් වැඩි වෙලා තියෙනවා. මේ මුල් පරිමාවට නව පරිමාව සම්බන්ධ වෙන්නේ ඒ විදිහටයි. ඒ අනුව චාල්ස් නියමයෙන් කියන්නේ කිසියම් වායුවක සෙල්සියස් බිඳුවේ තිබුණු පරිමාව සෙල්සියස් අංශක එකකින් ඉහළ නැංවූ විට සෙල්සියස් බිඳුවේ තිබූ පරිමාවට අමතර එකතු වීමක් වෙන්නේ සෙල්සියස් බිඳුවේ තිබූ පරිමාවෙන් 273කින් එක් පංගුවක් වන බවයි.
ඕකේ අනිත් පැත්තත් එහෙමයි. උෂ්ණත්වය අඩු කරපුවාම සෙල්සියස් බිඳුවේ තිබූ පරිමාවෙන් 273 පංගුවක් අඩු වන බව අපිට කියන්න පුළුවන්. එහෙමනම් උෂ්ණත්වය සෙල්සියස් අංශක 2කින් වැඩි කළ විට නව පරිමාව V2 නම් අපිට ගන්න පුළුවන් V2 සමානයි V0 ධන 273.15 බෙදීම 2 කියලා. මේ විදිහට උෂ්ණත්වය සෙල්සියස් T වලින් වැඩි කරොත් නව පරිමාව VT කියලා ගත්තොත් VT සමානයි V0 ධන V0 බෙදීම 273.15 ගුණ කිරීම සිම්පල් T කියලා අපිට ගන්න පුළුවන්. මේක දැන් අපිට මේ විදිහට ලියන්න පුළුවන්. පොදු හරය හැටියට අපි 273.15 ගත්තොත් මේ සමීකරණේ 273.15 වරක් V0 ධන V0 වරක් සිම්පල් T කියලා අපිට ගන්න පුළුවන්. මේක V0 වරක් 273.15 ධන සිම්පල් T යට 273.15 කියලා අපිට ගන්න පුළුවන්. මේක පළවන සමීකරණය හැටියට ගත්තොත් අපි දන්නවා දෙසිය හැත්තතුනයි දසම එකයි පහ ධන සිම්පල් T කියන්නේ කැපිටල් T නිරපේක්ෂ උෂ්ණත්වය. යනු අපිට මේක ලියන්න පුළුවන් VT සමානයි යට 273.15 V0 වරක් කැපිටල් T කියලා. මෙන්න මේ විදිහට අපිට සම්බන්ධයක් ලබා ගන්න පුළුවන්. මේකම අපිට ලියන්න පුළුවන් VT යට V0 සමානයි T යට T0 කියලා. ඒ අනුව චාල්ස් නියමය කියන එක අපිට එනවා
V1 යට T1 සමානයි V2 යට T2 කියලා. මේ සම්බන්ධයමයි මෙතන ලිව්වේ. මෙතන T යට 273.15 තමයි T නෝට් කියලා ගත්තේ. වෙන විදිහකට කියනවා නම් මේක අපිට ලියන්න පුළුවන් V අනුලෝමව සමානුපාතිකයි කැපිටල් T වේ කියලා. පරිමාව අනුලෝමව සමානුපාතිකයි නිරපේක්ෂ උෂ්ණත්වයට absolute temperature නිරපේක්ෂ උෂ්ණත්වයට. තර දුවේ පුතේ මේක හොඳට තේරුම් ගන්න චාල්ස් නියමය කියන්නේ ඕනිම වායු පරිමාවක සෙල්සියස් බිඳුවේ තිබිච්ච පරිමාවෙන් සෙල්සියස් අංශක එකකින් ඒක වැඩි කරොත් බිඳුවේ තිබිච්ච පරිමාවෙන් 273න් පංගුවක් ඒකට එකතු වෙනවා. ඒ අනුව එකකට කොච්චරක්ද දෙකකට කොච්චරක්ද 100කට කොච්චරක්ද පොදුවේ අපි T වලට කොච්චරක්ද කියලා අරගෙන අපිට මේ විදියට චාල්ස් නියමය ඔප්පු කරන්න පුළුවන්. එතකොට දුවේ පුතේ අපිට දැන් චාල්ස් නියමය ආකාර දෙකකට ඉදිරිපත් කරන්නට පුළුවන්. එකක් තමා අර සෙල්සියස් බිඳුවේ තිබිච්ච පරිමාවෙන් කොච්චරක්ද කියන එකයි අවසානට ගත්ත සමීකරණයට අනුව උෂ්ණත්වය නිරපේක්ෂ උෂ්ණත්වය සහ පරිමාව අතර සම්බන්ධය නියත වායු ස්කන්ධයක් නියත පීඩනයක් යටතේ ඇති විට ඒ වායු ස්කන්ධේ පරිමාව නිරපේක්ෂ උෂ්ණත්වයට අනුලෝමව සමානුපාතිකයි කියන එක. ඒ විදිහට ආකාර දෙකකට පැහැදිලි කරන්න පුළුවන්. ඊට මෙතන මේ දක්වලා තියෙන්නේ A කියලා දක්වලා තියෙන ඇවගාඩ්‍රෝ නියතය. ඇවගාඩ්‍රෝ නියතය. ඊළඟට අපි බලමු ඇවගාඩ්‍රෝ නියමය කියන්නේ මොකක්ද කියලා. ඇවගාඩ්‍රෝ නියමය. ඇවගාඩ්‍රෝ නියමයෙන් කියන්නේ එකම උෂ්ණත්වයේදී සහ පීඩනයේදී සමාන වායු පරිමාවන් වල සමාන අණු සංඛ්‍යාවක් ඇත කියන එක. ඒක අපිට PV සමාන nRT සමීකරණය උපයෝගී කරගෙන පැහැදිලි කරන්න පුළුවන්. PV සමාන nRT කැපිටල් N කියන්නේ අණු ගණන සිම්පල් N කියන්නේ මවුල ගණන NA කියන්නේ ඇවගාඩ්‍රෝ නියතය. ඒකේ සිම්පල් N උක්ත කරපුවාම N යට NA එනවා. ඒ අනුව PV සමාන N යට NART. එතකොට අපි කතා කරන්නේ නියත උෂ්ණත්වයක නියත පීඩනයක NA කියන ඇවගාඩ්‍රෝ අංකය මේ ඔක්කොම ටික නියතයක්. ඒ කියන්නේ V අනුලෝමව සමානුපාතිකයි NV. V අනුලෝමව සමානුපාතිකයි සිම්පල් NV. මේක අපිට සරලව V අනුලෝමව සමානුපාතිකයි සිම්පල් NV කියලා ගන්නත් පුළුවන්. මේ අනුව වායු සාම්පල් දෙකක් ගත්තොත් V බෙදීම N සමානයි K හැටියට ගන්න පුළුවන්. සමානුපාතික ලකුණ අයින් කරොත් මේ විදිහට අපිට ඇවගාඩ්‍රෝ
නියමය සාධනය කරන්න පුළුවන්. එතකොට මේ ඒ අගේ තමයි මෙතන දක්වලා තියෙන්නේ. ඒක ඇවගාඩ්‍රෝ නියතය වන බව තේරුම් ගන්න. නියතය. අපි කිව්වේ නියමය. ඇවගාඩ්‍රෝ නියමය තමයි අපි කිව්වේ. ඇවගාඩ්‍රෝ නියතය පරීක්ෂණාත්මකව තහවුරු කරන ලද්දක්. 6.02 ගුණ කිරීම 10ට බල 23ක් මවුලයට. දැන් අපි වායු නියම 3ක් ඉගෙන ගත්තා. වායු නියම 3ක් අපි ඉගෙන ගත්තා. ඒ වායු නියම 3 උපයෝගී කරගෙන අපිට පරිපූර්ණ වායු සමීකරණය ලබා ගන්න පුළුවන්. පරිපූර්ණ වායු සමීකරණය ලබා ගන්න ආකාරය පීඩනය අනුලෝමෝ සමානුපාතිකයි පරිමාවට කියන්නේ v අනුලෝමෝ සමානුපාතිකයි 1ට p මේ බොයිල් නියමය චාල්ස් නියමයෙන් v අනුලෝමෝ සමානුපාතිකයි නිරපේක්ෂ උෂ්ණත්වයට. ඒක අපි දෙවැනි සමීකරණය හැටියට ගමු. ඊළඟට ඇවගාඩ්‍රෝ නියමය. ඒකේ v පරිමාව අනුලෝමෝ සමානුපාතිකයි මවුල ගණනට. තුන්වන සමීකරණය හැටියට ගත්තොත් v සමානයි k වරක් n යට p. මේක pv සමානයි nRT කියලා ගන්න පුළුවන්. මේ k කියන නියතය අපි සර්වත්‍ර වායු නියතය කියලා ගන්න පුළුවන්. pv සමානයි nRT කියලා ගන්න පුළුවන්. අපිට පැහැදිලි මේ pv සමාන nRT කියන සමීකරණය තුල ගැබ් වෙලා තියෙනවා. බොයිල් නියමය, චාල්ස් නියමය, ඒ වගේම ඇවගාඩ්‍රෝ නියමය. වායු සාම්පලයක්. ඒ වායු සාම්පලයේ පීඩනය P1 පරිමාව V1 උෂ්ණත්වය T1 කියලා හිතන්න. ඒ වායු සාම්පලය අපි පරිවර්තනය කරනවා. එම වායු සාම්පලයම පීඩනය P2 පරිමාව V2 උෂ්ණත්වය T2 බවට. ඒ අවස්ථාවට අපිට PV සමාන nRT දාන්න පුළුවන්. PV සමාන nRT දාපුවාම පීඩනය P1 පරිමාව V1 උෂ්ණත්වය T1 සමානයි nR. ඊළඟට B අවස්ථාවට E2 V2 යට E2 සමානයි nR කියලා ගන්න පුළුවන්.
ඒ අනුව එකම වායු ස්කන්ධයක් සඳහා වෙනස් පීඩන, වෙනස් පරිමා, වෙනස් උෂ්ණත්වය යටතේ අපිට සම්බන්ධයක් ලබා ගන්න පුළුවන්. දුවේ පුතේ T1 V1 යට T1 සමානයි P2 V2 යට T2 කියලා. මේ අපිට ගණනය කිරීමේදී ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. මේ පාඩම අවසානයේදී අපි ගණනය කිරීම රැසකට යනවා. ඒකෙදී ඔයගලන්ට තවත් පැහැදිලි වෙයි මේවා කොහොමද භාවිතා වෙන්නේ කියන එක. මෙන්න මේකට කියනවා අපි සංයෝජිත වායු සමීකරණය කියලා. මේකම අපිට වායුවක මෞලික පරිමාව සඳහා සම්බන්ධයක් ගන්න පුළුවන්. ඒක අපිට දක්වන්න පුළුවන් වායුවක මෞලික පරිමාව වායුවේ පරිමාව බෙදීම මෞල සංඛ්‍යාවෙන්. එතකොට මෞලයට පරිමාවක් තමයි එන්නේ. ඒක අපි කියනවා මෞලික පරිමාව කියලා. මේ මෞලික පරිමාවට අපිට PV සමාන nRT සමීකරණය උපයෝගී කරගෙන සම්බන්ධයක් ගන්න පුළුවන්. අපි කතා කරන්න හදන්නේ මෞලික පරිමාවනේ. එහෙනම් n සමාන 1යි මෞල. v එහෙමනම් මෞලික පරිමාව වෙනවා. මෞලික පරිමාව වෙනවා. එහෙනම් Vm සමානයි RT යට P කියලා ගන්න පුළුවන්. මේ මෞලික පරිමාව සම්බන්ධයෙන් කතා කරනකොට අපි සර්වත්‍ර වායු නියතයගේ ගණනය කිරීම සඳහා මෞලික පරිමාව හැටියට 22.414ක් ගත්තා. මවුලයට ඝන ඩෙසිමීටර්. සෙල්සියස් බිඳුවේදී හා වායුගෝල එකකදී ඒ කියන්නේ 1,1325ක් වර්ගමීටරයට නිව්ටන් ඉදී වායුවක මෞලික පරිමාව මවුලට ඝන ඩෙසිමීටර් 22.414ක් කියලා අපි ගත්තා. ඒ වගේම තවත් තත්ත්ව අර්ථ දක්වලා තියෙනවා.
පීඩනය ඒ පීඩනයමයි වායුගෝල එකමයි. නමුත් උෂ්ණත්වය සෙල්සියස් 25 දී වායුවක මෞලික පරිමාව 34.79 මවුලයට ඝන ඩෙසිමීටර් කියන අගයත් සමහර වෙලාවට ගානක දුන්නොත් ඒ අගයන් ආදේශයෙන් අපිට ගණන් හදන්න වෙනවා. ඊළඟට දුවේ පුතේ අපි බලමු ඩෝල්ටන්ගේ ආංශික පීඩන නියමය. මම මෙතන අවස්ථා දෙකක් දක්වලා තියෙනවා. අවස්ථා දෙකක් දක්වලා තියෙනවා. ඒ කියන අවස්ථාවෙන් වායු දෙකක් තියෙනවා. කිසියම් උෂ්ණත්වයකදී හා පීඩනයකදී ඒ වායුවේ පරිමාව V වෙනවා. වායු දෙකක් තියෙනවා. එතකොට එකෙක් වායු මගින් ඇති කරන පීඩනය PT කියලා ගන්නවා. PA සහ PB කියලා දක්වලා තියෙනවා. මේකේ PA කියන්නේ ඒ වායුවේ ආංශික පීඩනය. මේ ආංශික පීඩනය කියන්නේ කිසියම් වායුවක් එම උෂ්ණත්වයේදීම එම පරිමාව තුලදී අත්පත් කරගන්නා පීඩනයට ඒ වායුවේ ආංශික පීඩනය කියලා කියනවා. මෙතනදී ඇතිවන ආංශික පීඩනයමයි ඒ වායුව තනිව තියෙන කොටත් ඇති වෙන්නේ. ඒ කියන්නේ වායු මිශ්‍රණයක තිබුණා කියලා එක් වායුව මගින් දක්වන පීඩනයේ වෙනසක් වෙන්නේ නෑ. ඒක තනිව තිබුණත් එකයි එකට තිබුණත් එකයි. මේකෙන් කියන්නේ වායු මිශ්‍රණයේදී එකෙක් වායුවට ස්වායත්ත හැසිරීමක් තියෙනවා කියලා. කියන්නේ එක්කෙනෙකුට අනිත් එක්කෙනාගේ බලපෑමක් නෑ කියලා. එතන මෙන්න මේ ආංශික පීඩන වල එකතුව ආංශික පීඩනවල එකතුව මුළු පීඩනයට සමාන වෙනවා. මේ මුළු පීඩනයේ total pressure එක් සංරචකයන් මගින් ඇති කරන පීඩනවලට සමාන වෙනවා. එතකොට දුවේ පුතේ ආංශික පීඩනය කියන එක හොඳට තේරුම් ගන්න. ආංශික පීඩනය කියන්නේ වායු මිශ්‍රණයක වායු කීපයක් ඇති විට එක් වායුව මගින් ඇති කරන පීඩනය තමයි ඒ වායුවේ ආංශික පීඩනය වෙන්නේ. ඒ වායුවම එම පරිමාව තුලදීම එම උෂ්ණත්වයේදීම දක්වන පීඩනය අර මිශ්‍රණය තුල තියෙනකොට දක්වන පීඩනයමයි. එතකොට ඩෝල්ටන්ගේ ආංශික පීඩන නියමයෙන් කියන්නේ වායු මිශ්‍රණයක තියෙන එක් සංරචක මගින් ඇති කරන ආංශික පීඩනයන්ගේ එකතුව මුළු පීඩනයට සම වේ කියලා. මේක අපිට තව විදියකට පැහැදිලි කරන්න පුළුවන්. P සමාන nRT සමීකරණය උපයෝගී කරගෙන තව ගණිතමය ආකාරයක් ව්‍යුත්පන්න කරන්න පුළුවන්. මේකට ව්‍යුත්පන්න කරා වගේම
එතකොට මුළු වායුවටම පීඩනය සඳහා ප්‍රකාශයක් ගත්තොත් ටෝටල් ප්‍රෙෂර් එක සමානයි මුළු මවුල සංඛ්‍යාව ගුණ කිරීම RT යට V. A කියන වායුවට ගත්තොත් PA සමානයි NART යට V. පළවන සමීකරණය සහ දෙවන සමීකරණයෙන් PA යට PT සමානයි NA යට NT කියලා ගන්න පුළුවන්. අපි දන්නවා ඒ වල මවුල ප්‍රමාණය බෙදීම මුළු මවුල සංඛ්‍යාව කියන්නේ XA. එහෙනම් XA කියන මවුල භාගය එහෙනම් PA සමානයි ඒ වායුවේ ආංශික පීඩනය සමානයි මුළු පීඩනය ගුණ කිරීම මවුල භාගය කියලා අපිට ගන්න පුළුවන්. ඊළඟට දුවේ පුතේ අපි බලමු චාලක අණුක වාදය. වායු සඳහා චාලක අණුක වාදයක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ චාලක අණුක වාදය අපි තාම කෙටියෙන් කතා කරනවා නම් මූලික උපකල්පන කීපයක් මත පදනම් වෙලා තියෙනවා. ඉන්න එකක් තමයි වායුවක පරිමාව කියන්නේ භාජනයේ පරිමාව කියන එක. වෙන විදිහකට කියනවා නම් වායු අංශු ඈතින් පිහිටීම හේතු කොටගෙන වායු අංශු මගින් ඇති කරන පරිමාව භාජනයේ පරිමාවත් එක්ක සංසන්දනය කරපුවාම ගණන් ගන්න බැරි තරම් කුඩායි. වායු අංශු සියල්ලම එක්කහු කරලා ගත්තාම ඒකේ පරිමාව V dash කියලා ගත්තොත් V සහ V dash අතර තියෙන මේ වගේ සම්බන්ධයක් V වලට වඩා V dash ඉතා කුඩයි. V වලට වඩා V dash ඉතා කුඩයි. නිසා වායු අණු ලක්ෂීය ස්කන්ධ ලෙස හැසිරෙනවා කියලා අපි ගන්නවා. ඊළඟට අපි ගත්තොත් මේ වායු අංශුන් ගැටීමට පෙර සරල රේඛීය චලිතවල යෙදෙනවා. ගැටීමට පෙර සරල රේඛීය චලිතවල යෙදෙනවා. ඒවා ඒ වගේම අහඹු චලිතයන් දක්වනවා. චලිතය අහඹු චලිතයක්. කියන්නේ දිශාවක් නිශ්චිත දිශාවක් නැහැ. විවිධ දිශාවන් ඔස්සේ මේ වායු අංශුන් චලනය වෙනවා. මේ චලනය වන වායු අංශුන් භාජනයේ බිත්ති මත ගැටුණාම පීඩනයක් ඇති වෙනවා. ඒතර මේ වායු අංශු භාජනයේ බිත්ති සමග ගැටෙන්නත් පුළුවන්. වායු අංශු එකිනෙක සමග ගැටෙන්නත් පුළුවන්. වායු අංශු එකිනෙක සමග ගැටෙන්නත් පුළුවන්. කොහොම වුණත් මේ ගැටීමේදී
වායු අංශු වල ශක්තිය හානියක් වෙන්නේ නැහැ. වායු අංශු වල ශක්තිය හානියක් සිදු වෙන්නේ නැහැ. උදාහරණයක් සරල උදාහරණයක් මගින් මේක පැහැදිලි කරන්න පුළුවන්. මේ ගැටුම් පූර්ණ ප්‍රත්‍යස්ත වන බව. කියනවා මේ ගැටුම් පූර්ණ ප්‍රත්‍යස්තයි කියලා. මේ වායු අංශු ගැටුමට පෙර ඒවල චාලක ශක්තිය ගැටුමට පෙර චාලක ශක්තිය ගැටුමට පසු චාලක ශක්තියට සමාන වෙනවා. ගැටුමට පෙර චාලක ශක්තිය භාගයයි M1 V1 වර්ගය ධන භාගයයි M2 V2 වර්ගය ගැටුමට පසු කියලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ශක්තිය එක එක අණුවල ශක්තිය වෙනස් වුණාට අණුවල ශක්තිය වෙනස් වුණාට ගැටුමට පෙර සහ පසු ඒවල එකතුව සමානයි කියන එකයි මේකේ අදහස. ගැටුම් පූර්ණ ප්‍රත්‍යස්තයි කියලා කියනවා. ඒ වගේම වායු පිළිබඳ චාලක අනුකවාදයේ තවත් වැදගත් උපකල්පනයක් තමයි චාලක ශක්තිය අනුලෝමව සමානුපාතිකයි නිරපේක්ෂ උෂ්ණත්වයට. චාලක ශක්තිය අනුලෝමව සමානුපාතිකයි නිරපේක්ෂ උෂ්ණත්වයට. මෙන්න මේ කරුණු කාරණා ටික ඒකරාශී වෙලා තමයි වායු පිළිබඳ චාලක අනුකවාදය ඇදිලා තියෙන්නේ. ඊළඟට අපි බලමු මේ චාලක වාදයේ නිරූපණය වන සමීකරණයක්. පරිපූර්ණ වායුන් සඳහා චාලක සමීකරණය EV සමානයි 3/1 සිම්පල් M කැපිටල් N C වර්ග බා. මේකට කියනවා අපි පරිපූර්ණ වායු සඳහා චාලක සමීකරණය කියලා. මේ සමීකරණේ E කියන්නේ පීඩනය, V කියන්නේ පරිමාව, කැපිටල් N කියන්නේ ඒ පරිමාව තුළ ඇති වායු අණු ගණන, C වර්ග බා කියන්නේ වර්ග මධ්‍යන්න වේගය.
වර්ග මධ්‍යන්න වේගය. එතකොට වර්ග මධ්‍යන්න වේගය කියන්නේ මොකක්ද කියලා අපි බලමු. වායු අණු වල වර්ග මධ්‍යන්න වේගය කියන්නේ c වර්ග බා කියන එක. ඒ c වර්ග බා කියන්නේ ඔයගොල්ලෝ මේ දක්වලා තියෙන සටහනේ c වර්ග බා සමානයි c1 වර්ගය ධන c2 වර්ගය ධන c3 වර්ගය ධන 31ක් cn වර්ගය බෙදීම n කියලා දක්වලා තියෙනවා. ඒතර ඒකේ එන්න ඕනේ කැපිටල් N කියන එක. එතන පොඩ්ඩක් හදාගන්න. c වර්ග බා කියන්නේ c1 c2 c3 එකක්. මෙතන cn කියලා දක්වලා තියෙන්නේ අණු n සංඛ්‍යාවක් කියන එකේ අර්ථය ඇතුව තමයි යට සිම්පල් n කියලා දක්වලා තියෙන්නේ අණු ගණන. සාමාන්‍යයෙන් අපි සිම්පල් n කියලා දක්වන්නේ මවුලනේ. ඒකින්ද මේක කැපිටල් N දාලා මෙතන කැපිටල් N උනාට ප්‍රශ්නයක් නැහැ. මේක සඳහන් කරගන්න. එතකොට එක් අපි හිතමුකෝ වායු සාම්පලයක අණු 100ක් තියෙනවා කියලා. ඒ එක් වායු අංශු වල වේග ටික එකතු කරනවා. එකතු කරලා ඒ වේගවල වර්ගයන් ටික එකතු කරලා තියෙන අනුගාණයෙන් බෙදපුවාම c වර්ග බා කියන එක හම්බෙනවා. c වර්ග බා කියන එක හම්බෙනවා. ඒතර එහෙම හොයාගත්ත c වර්ග බා වල වර්ගමූලය c වර්ග බා වල වර්ගමූලය වර්ග මධ්‍යන්න මූල වේගය ලෙස හැඳින්වෙනවා. වර්ග මධ්‍යන්න මූල වේගය ලෙස හැඳින්වෙනවා. ඊළඟට වර්ග මධ්‍යන්න මූල ප්‍රවේගය එහෙම නැත්නම් වර්ග මධ්‍යන්න මූල වේගය හා උෂ්ණත්වය අතර සම්බන්ධයක් අපිට ව්‍යුත්පන්න කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට. මේකේ සිම්පල් M කියන්නේ වායු අණුවක ස්කන්ධය කැපිටල් N කියන්නේ වායු අණු සංඛ්‍යාව එහෙමනම් Mn කියන්නේ වායු අණු වල ස්කන්ධය වායු අණු වල ස්කන්ධය අපි දන්නවා PV සමානයි සිම්පල් M යට කැපිටල් M RT මේකේ M කියන්නේත් වායු අණු වල ස්කන්ධයම තමයි. එමට අපිට පළවන සමීකරණය හා දෙවන සමීකරණය අතර සම්බන්ධයක්
ලබා ගන්න පුළුවන්. කහ දෙකෙන් තුනෙන් එකයි MNC වර්ග බා සමානයි මේ MNට මේ M කපලා දාන්න පුළුවන්. එහෙනම් C වර්ග බා කියන්නේ 3යි RT යට කැපිටල් M වේ. එහෙනම් වර්ග මධ්‍යන මූල වේගය සමානයි තුනයි RT යට M වල වර්ගමූලය කියලා අපිට ගන්න පුළුවන්. ඒක තමයි මෙතන අපි ඉදිරිපත් කරලා තියෙන්නේ C වර්ග බා සමානයි C වර්ග බා වල වර්ගමූලය කියන වර්ග මධ්‍යන මූල වේගය සමානයි 3යි RT යට M කියලා. දන්නවා PV සමානයි 3න් 1යි MNC වර්ග බා PV සමානයි nRT PV සමානයි nRT අපි කලිනුත් සඳහන් කරා. මෙතන අණු ගණන කැපිටල් N කියන අණු ගණන කැපිටල් N කියන්නේ අවගාඩ්‍රෝ නියතය. මේ දෙවන සමීකරණය සහ තුන්වන සමීකරණය සලකලා අපිට ලියන්න පුළුවන්. PV සමානයි කැපිටල් N යට කැපිටල් N ART කියලා ඒක අපි හතරවෙනි සමීකරණය විදිහට ගත්තොත් 1 හා 4න් කියන්නේ පළවන සමීකරණය සහ හතරවෙනි සමීකරණයෙන් කැපිටල් N බෙදීම කැපිටල් N RT සමානයි 3න් 1යි MNC වර්ග බා මේ සමීකරණේ එක පැත්තක් අපි දෙකෙන් වැඩි කරලා දෙකෙන් බෙදුවා. ඒතර අපිට එනවා RT යට එන්නේ සමානයි තුනෙන් දෙක ගුණ කිරීම දෙකෙන් එකයි MC වර්ග බා කියලා. අර භාගයයි MC වර්ග බා කියන්නේ KE kinetic
එනර්ජි චාලක ශක්තිය. එහෙනම් අපිට ලියන්න පුළුවන් චාලක ශක්තිය සමානයි RT යට NA R කියන්නේ සර්වත්‍ර වායු නියතය යුනිවර්සල් ගෑස් කොන්ස්ටන්ට් සර්වත්‍ර වායු නියතය අවගාඩ්‍රෝ සංඛ්‍යාවෙන් බෙදුවාම ඒක අපි බෝල්ට්ස්මාන් නියතය හැටියට හඳුන්වනවා. චාලක ශක්තිය සමානයි 3 kBT යට 2 කියලා අපිට ගන්න පුළුවන්. මේක අපි අණුවක් සඳහා මේ අණුවක් සඳහා අපිට එවනම් මවුලයක් සඳහාත් මෙයාගේ ඉදිරිපත් කරන්න පුළුවන්. මවුලයක් සඳහාත් අපිට මෙයාගේ ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙනම් මවුලයක් සඳහා චාලක ශක්තිය 3 RT බෙදීම 2 කියලා අපිට ගන්න පුළුවන්. මෙතන අපි දක්වලා තියෙනවා R බෙදීම NA කියන්නේ KB බෝල්ට්ස්මාන් නියතය. තුන බෙදීම 2යි KT කියලා දක්වලා තියෙනවා. ඒක අණුවක් සඳහා මේ දක්වලා තියෙන්නේ මවුලයක් සඳහා. ඊළඟට වායු අණු සමූහයක් සලකපුවාම ඒ කියන්නේ වායු සාම්පල් එකක් සලකපුවාම ඒ වායු අංශු වල වේගය ව්‍යාප්ත වෙන්නේ මොන ආකාරයටද කියන එක පිළිබඳව මැක්ස්වෙල් සහ බෝල්ට්ස්මාන් කියන විද්‍යාඥයින් අධ්‍යයනය කරා. දිගු කාලීනක අධ්‍යයනයක ප්‍රතිඵලයක් හැටියට ඔවුන්ට පුළුවන් වුණා ප්‍රස්ථාරයක් අඳින්න මේ වායු අණු සම්බන්ධයෙන් අණුක වේගයට එදිරිව
මේ අපි ඉදිරිපත් කරන ප්‍රස්ථාරය දක්වන්නේ ප්‍රස්ථාරය අණුක වේගයට ඉදිරිව දෙන ලද වේගයක් සහිත අනුභාගය. ඒ කියන්නේ මුළු අණු සංඛ්‍යාවෙන් කොච්චර වේගයක් තියනවද කියන එක y අක්ෂයේ දක්වලා තියෙනවා. මුළු අණු සංඛ්‍යාවෙන් අපි හිතමුකෝ තප්පරයට මීටර් 100 දක්වා තියෙනවා කියලා බිඳුවේ ඉඳන් තප්පරයට මීටර් 10ක් තියෙනවා කොච්චරක්ද? තප්පරයට මීටර් තප්පරයට මීටර් 20ක් තියෙන අණු කොච්චරක් තියෙනවද? කියන එක භාගයක් හැටියට y අක්ෂයෙන් ප්‍රකාශ කරලා තියෙනවා. මේ දක්වලා තියෙන ප්‍රස්ථාරය ඔයගලන්ට පේනවා ඇති. අණුක භාගය කියන්නේ ඒකයි. x අක්ෂයේ තියෙන අණුක වේගය. එහෙම නැත්නම් ඒකට ශක්තිය කියලා ගන්නත් පුළුවන්. ශක්තිය කියලා ගන්නත් පුළුවන්. එහෙම ප්‍රස්ථාරයක් ගහපුවම මේ ප්‍රස්ථාරයේ එන හැඩය මෙන්න මේ වගේ හැඩයක්. මේ වගේ හැඩයක් එනවා. ඒකේ වේගය අඩු අණු සංඛ්‍යාවත් අඩුයි. වේගය වැඩි අණු සංඛ්‍යාවත් අඩුයි. ඒ කියන්නේ අණුක භාගය අඩුයි. වේගය අඩු අණුක භාගය මෙච්චරයි. වේගය වැඩි අණුක භාගය මෙච්චරයි. මධ්‍යස්ථ වේග වලින් තියෙන අණු සංඛ්‍යාව තමයි වැඩිපුර ව්‍යාප්තියක් තියෙන්නේ. ඒ ව්‍යාප්තියේ උසම තැන උපරිම සසම්භාවී වේගය කියලා අපි කියනවා. එතකොට ඊට වඩා දකුණට වෙන්න මධ්‍යන්න වේගය තියෙනවා. ඇවරේජ් ස්පීඩ් එක ඊටත් දකුණට වෙන්න වර්ග මධ්‍යන්න මූල වේගය ඊටලා තියෙනවා. ඒ ප්‍රස්ථාරය සම්බන්ධයෙන් කියන්න තියෙන එච්චරයි. මේ වගේ ෂේප් එකක් තියෙන්නේ අඩු අයත් අඩුයි වැඩි අයත් අඩුයි මධ්‍යස්ථ වේග තියෙන අය තියෙන්නේ. උඩම එක්කෙනා උපරිම සසම්භාවී වේගය කියලා කියනවා. ඊට පොඩ්ඩක් දකුණට වෙන්න තියෙනවා. ඇවරේජ් ස්පීඩ් එක කියන මධ්‍යන්න වේගය ඊටත් දකුණට වෙන්න පිටලා තියෙනවා. වර්ග මධ්‍යන්න මූල වේගය. ඊළඟට දෙන ලද වේගයක් සහිත අණුක භාගය දෙන ලද වේගයක් සහිත අණුක භාගයේ ව්‍යාප්තිය බැලුවොත් අණුක වේගයට එදිරිව උෂ්ණත්වය වැඩි කරන විට ඔයගලන්ට පේනවා ඇති අර කන්දක් වගේ තියෙන එක x අක්ෂය ඔස්සේ පැතලි වෙලා යනවා. ඒ කියන්නේ මේ කන්ද පාත් වෙනවා වගේ ෂේප් එකක් තියෙන්නේ. එතකොට උෂ්ණත්වය වැඩි කරනකොට ඔයගලන්ට පේනවා ඇති අර මම කලින් සඳහන් කරානේ වේගය අඩු අණුක භාගය මෙච්චරක් තිබුණා කියලා. දැන් උෂ්ණත්වය වැඩි කරන්න ඒක මේ වගේ පොඩි කෑල්ලකට එනවා අර. කුඩා ප්‍රමාණයකට එනවා. වේගය අඩු අණුක භාගය අඩු වෙලා යනවා. වේගය වැඩි අණුක භාගය මෙච්චරයිනේ තිබුණේ. මෙන්න මෙහෙමනේ තිබුණේ. දැන් වේගය වැඩි අණුක භාගය මේ ටික ඔක්කොම මේ පැත්තට එනවා වැඩි වෙනවා. වේගය වැඩි අණුක භාගය වැඩි වන අතර වේගය අඩු අණුක භාගය අඩු වී යයි. x අක්ෂය ඔස්සේ පැතලි වී ගිය වල්ගයක් සහිත හැඩයක් ටේපරින් ටේල් එකක් කියලා අපි කියනවා. මේකේ ලාක්ෂණික හැඩයට. ඒතර දුවේ පුතේ මං හිතනවා පැහැදිලි ඇති කියලා ඔයගලන්ට. මේ මැක්ස්වෙල් බෝල්ට්ස්මන් වේග ව්‍යාප්තිය උෂ්ණත්වය වැඩි කරනකොට අර කන්ද පාත් වෙලා x අක්ෂය ඔස්සේ පැතලි වෙලා යනවා. ඊළඟට දෙන ලද වේගයක් සහිත අණුක භාගය අණුක වේගයට එදිරිව
විවිධ වායූන් යොදාගෙන දාලා තියෙනවා. ඒතර ක්ලෝරීන් කියන්නේ 35.5ක් 71යි. නයිට්‍රජන් කියන්නේ 28යි. හයිඩ්‍රජන් කියන්නේ 2ක් ආසන්න වශයෙන්. ස්කන්ධය වැඩි වන විට අර කන්ද පාත් වෙලා තියෙනවා. ස්කන්ධය වැඩි වෙන විට මේ වගේම පාත් වෙලා තියෙනවා. කන්ද පාත් වෙලා තියෙනවා. ඒකේ තේරුම ස්කන්ධය අඩු අණුවල වේගය වැඩි බවයි. ස්කන්ධය වැඩි අණුවල වේගය අඩුයි, අඩු අණුවල වේගය වැඩි කියන එක තමයි ඒකේ අදහස. ළඟට වායුවක් කොතරම් දුරට පරිපූර්ණ ස්වභාවයෙන් අපගමනය වෙනවද කියන එක අපිට පැහැදිලි කරන්න පුළුවන් පීඩනයට එදිරිව PV/RT Z සමාන 1යි කියලා දක්වලා අර ඒකේ ප්‍රස්ථාරය ඔයගොල්ලෝ ඒක හදාගන්න පොඩ අයිඩියල් ගෑස් කියලා තියෙන පරිපූර්ණ වායු වල x අක්ෂයට සමාන්තරව යනවා. ඊළඟට හීලියම් මෙන්න මේ වගේ යනවා. ඊළඟට කාබන් ඩයොක්සයිඩ් කියන්නේ බර වායුවක්. ඒක 44ක්නේ. කාබන් ඩයොක්සයිඩ් කියන්නේ 12යි. 44ක්. CH4 කියන්නේ 12යි 4යි 17යි. ඒතර මේ තියෙන කාබන් ඩයොක්සයිඩ් වල ස්කන්ධය වැඩි ඒවා අර සම්පීඩත සාධකයකට වඩා අඩු වෙලා පීඩනය වැඩි කරත්ම එකට වඩා අඩු වෙලා නැවත වැඩිවීමක් තියෙනවා. ඒකෙන් ලොකු අපගමනයක් තියෙනවා. ඊළඟට CH4 කියන එක ඊට වඩා මේ වගේ අගයකට යන්නේ. ඒතර පරිපූර්ණ ස්වභාවයෙන් අපගමනය වීම මේ ප්‍රස්ථාරයෙන් දක්වනවා. කොහොමනත් අඩු පීඩන තත්ත්වවලදී සියලු වායු සම්පීඩතා සාධකයේ එකට එනවා. සම්පීඩතා සාධකයේ එකට එනවා කියන්නේ අඩු පීඩනවලදී මේ වායු පරිපූර්ණ හැසිරීමකට ලක් වෙනවා කියන එකයි. මේ තියෙන්නේ ඒ සම්පීඩතා සාධකයේ අඩංගු ප්‍රස්ථාරයක්මයි. සත්‍ය වායු අපගමනය වෙලා තියෙන්නේ කොහොමද කියන එක ඒකේ සඳහන් වෙලා තියෙනවා. ඊළඟට අපි අවසාන වශයෙන් සත්‍ය වායු සඳහා PV සමානයි nRT සමීකරණය යොදන්න බෑ. මොකද සත්‍ය වායු වල අන්තරණුක ආකර්ෂණ බල හේතු කොටගෙන පීඩනයේ අඩුවීමක් තියෙනවා. ඒකට සත්‍ය වායු එකිනෙක අල්ලගෙන තියෙන හින්දා භාජනයේ බිත්ති සමග ගැටෙන්නේ අඩුවෙන්. ඒතර පීඩනයේ අඩුවීමක් තියෙනවා. ඒ අඩුවන පීඩනය අපි එක්කව කරලා දීලා තියෙනවා. මෙන්න මේ විදිහට. ඒ n වර්ගයට v වර්ගය කියලා දක්වලා තියෙනවා. මේ අඩුවන පීඩනය තමයි මේ එකතු කරලා දීලා තියෙන්නේ. ඒ කියන්නේ නියතයක්.
අන්තර් අනුකාකර්ෂණ නිසා අඩුවන පීඩනයට එකතු කරලා තියෙනවා. ඊළඟට පරිමාව ගත්තොත් සත්‍ය වායු වලට ඇත්තටම පරිමාවක් තියෙනවා. භාජනීය පරිමාවත් එක්ක සංසන්දනය කරපුවාම ඒ සත්‍ය වායු විසින් අත්පත් කරගන්නා පරිමාව ශෝධනයක් කරලා තියෙනවා NB කියලා. එතකොට ඒ සත්‍ය වායු අණු නිසා ඇතිවන පරිමාව අඩු කිරීමක් කරලා තියෙනවා. එහෙම කරලා මේ ලැබෙන සමීකරණය අනිත් පැත්ත nRTම තමයි පීඩනයටයි පරිමාවටයි ශෝධනයක් කරලා තියෙනවා. එහෙම කරලා PV සමාන nRT සමීකරණය හදලා තියෙනවා. සත්‍ය වායු සඳහා මේකට කියනවා අපි වැන් ඩර් වාල් සමීකරණය කියලා. එතකොට දුවේ පුතේ දැන් අපි මේ අද මේ පාඩම කරේ මේක පැය 15ක පාඩමක්. දුවේ පුතේ මේක පැය 15ක පාඩමක්. එතකොට පැය 2කින් තමයි මේ සියලු කරුණු කාරණා අපි ඊටාම කෙටියෙන් පැහැදිලි කරේ. මම හිතනවා කෙටියෙන් වුණත් ඕගොල්ලෝ මේක හොඳින් තේරුම් ගන්න ඇති කියලා. එහෙනම් දුවේ පුතේ 4 වෙනි ඒකකය මේකම අපි නිමා කරනවා පාඩම. අපි මේ සම්බන්ධයෙන් තියෙන ගැටලුව අපි තවත් කොටසකින් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා.